Hi guys, කොහමද ඔයාලට? ඉතින් අද අපි බලමු කොහොමද ඔයාගේ ෆෝන් එකේ lag එක fix කරන්න කියලා. ඉතින් මේකට සරලවම script එකක් ඔයාගේ ෆෝන් එකේ run කරන්න වෙනවා. ඒකට MT manager එක ඒ වගේම ගොඩක් applications ටිකක් මේකට අවශ්‍ය වෙනවා. ඉතින් set edit codes ටිකක් මේකේ අනිවාර්යෙන්ම add වෙනවා. ඉතින් ඒක නිසා වීඩියෝ එක skip නොකර බලන්න. අනිවාර්යෙන් ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන lag එක fix කරගන්න. ඉතින් ඔයාලට මේ script එක use කරලා පුළුවන් ඔයාලට අවශ්‍ය game එක මේ විදිහට search කරගෙන ඔයාලට ඒ script එකට add කරලා මේ වගේ script එක run කරාට පස්සේ ඔයාගේ ෆෝන් එකේ අවශ්‍ය game එක lag නොවී run කරගන්න පුළුවන්. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඊට කලින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් ඔයාට පුළුවන් මාව subscribe කරලා bell icon එක click කරලා මේ වගේ videos ඔයා ගාවටම ගෙන ගන්න. ඉතින් subscribe කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ කට වැදගත් වුණා නම් like එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. අපි යමු වීඩියෝ එකට කොහොමද ඔයාගේ ෆෝන් එකේ lag එක fix කරගන්න කියලා බලන්න. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕන දෙයක් තමයි ඔයාගේ ෆෝන් එකේ Play Store එකට ගිහිල්ලා මෙන්න මේ Set Achiever කියන application එක ඔයා download කරගන්න ඕන. ඉතින් මේ application එක download කරලා ඔයාලට පුළුවන් ඒ application එක open කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට application එක search කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙතන install කියලා එකක් තියෙනවා. ඒ install කියන එක touch කරගන්න. ඉතින් මම application එක install කරගත්ත කලින්ම ඉතින් මේ application එක මම install කරගෙන දැන් ඔයාලට බලා ගන්න පුළුවන් open කරගත්තා. ඊළඟට ඔයා පල්ලෙහා description එකේ හරි pin comment එකේ හරි link එකක් දාලා ඇති. අන්න ඒ link එකට ගිහලා මෙන්න මේ files ටික download කරගන්න ඕන. ඒක download කරගෙන ඔයාලට පුළුවන් මෙන්න මේ Set Achiever application එක use කරලා මෙන්න මේ විදිහට ඒ file එක extract කරගන්න. ඉතින් මේ විදිහට extract කරගෙන ඔයාලට පුළුවන් ඒ files ඇතුළට යන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තව file එකක් හම්බෙවි. ඔයාලට පුළුවන් ඒ file එකත් extract කරගන්න. ඉතින් මේ විදිහට extract කරගෙන ඔයාලට පුළුවන් මේක ඇතුළට යන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් MT manager එක වගේම script file එක. ඉතින් ඔයාලට පුළුවන් MT manager application එක මෙන්න මේ විදිහට install කරගන්න. ඉතින් මේක සරල installation එකක් තියෙන. ඉතින් මම කලින් application එක install කරගත්තා. ඉතින් මම install කරගත්තු application එක මෙන්න මේ විදිහට open කරගන්නවා. ඉතින් application එක open කරාට පස්සේ ඔයාලට access දෙන්න ඒ view ඔයාලට පුළුවන් ඒ access ටික දෙන්න. ඉතින් මම කලින් install කරපු නිසා මට දැනට ඒක එන්නේ නැහැ. ඉතින් මේ විදිහට open කරගත්තට පස්සේ ඔයා යන්න ඕන අර download කරගත්තු file එක තියෙන location එකට. ඉතින් මේ file location එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අර script file එක තියෙනවා. ඉතින් ඔයා අනිත් පැත්තේ තියෙන tab එකට යන්න ඕනේ. ඒ tab එකට ගිහිල්ලා ඔයා select කරගන්න ඕන Android කියන path එක. ඉතින් මම මෙන්න මේ විදිහට ඒ tab එකෙත් Android කියන path එක select කරගන්නවා. select කරගෙන ඔයාලට පුළුවන් මෙන්න මේ script එක touch කරගෙන ඉන්න. ඉතින් මේ script එක touch කරගෙන ඉඳලා ඔයාලට පුළුවන් මෙන්න මේ move කියන එක දෙන්න. move කියන එක දීලා මෙන්න මේ එන එකට ඔයාලට පුළුවන් ඕකේ දෙන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් script file එක මෙන්න මේ වගේ එහා පැත්තේ tab එකට move වෙනවා. ඒ කියන්නේ Android file එක ඇතුළට මේ script file එක move වෙනවා. දැන් ඔයාලට පුළුවන් මේ script file එක touch කරගන්න. ඉතින් touch කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ script file එක මෙන්න මේ විදිහට execute කරගන්න. ඉතින් ඔයාලා root කියන එක touch කරන්නේ නැතුව තමයි මේක execute කරගන්න ඕන. ඉතින් ඔයාලට මෙන්න මෙතෙන්ට ඔයාගේ අවශ්‍ය game එක enter කරගන්න ඕන. ඉතින් ඔයා යන්න ඕන Play Store එකට. Play Store එකට ගිහිල්ලා ඔයාලට අවශ්‍ය game එක මෙතනින් search කරගන්න ඕන. ඉතින් මම මෙතන search කරගෙන තියාගෙන Free Fire කියලා. ඉතින් ඔයාට පුළුවන් අර name එක හරියටම capital letters වලින් මේකට enter කරගන්න. space තියලා හරියටම capital letters වලින් තමයි මේක මෙතෙන්ට enter කරගන්න ඕන. ඉතින් ඔයා font එක හරියටම මේ විදිහට enter කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ වගේ enter button එක එකපාරක් touch කරගන්න. ඉතින් ඔයාට මේ enter button එක touch කරගත්තට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඔයාගේ script එක completely run වෙන්න පටන් ගන්නවා. ඉතින් අනිවාර්යෙන් මතක තියාගන්න ඕන දෙයක් තමයි ඔයා මේක run වෙද්දි phone එක off කරන්නවත් ඔයාගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක ඕෆ් කරන්නවත් මේක කැන්සල් කරන්නවත් යන්න එපා. ඉතින් ඒක නොකර අනිවාර්යෙන්ම ඔයා මේ ෆුල් ස්ක්‍රිප්ට් එකම රන් වෙන්න දෙන්න ඕන. ඉතින් විශේෂයෙන් කියන්න ඕන දෙයක් තමයි මේකේ ස්ක්‍රිප්ට් එක හැම ෆෝන් එකකටම වැඩ කරන්නේ නැහැ. ඉතින් මම ඊට කලින් වීඩියෝස් ගොඩක් කරලා ඇති. ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකට ගැලපෙන වීඩියෝ එකක් හොයාගෙන ඒක ඇප්ලයි කරලා බලන්න ඔයාගේ ෆෝන් එකට වැඩ කරනවද කියලා. ඉතින් අනිවාර්යෙන් try කරලා බලන්න. කලින් වීඩියෝස් ගොඩක් තියෙනවා. මේ වගේ ස්ක්‍රිප්ට් වගේම තව ගොඩක් tools use කරලා ඔයාගේ ෆෝන් එක ස්පීඩ් කරගන්න හැටි මම වීඩියෝස් කරලා ඉතින් ඔයාලට පුළුවන් කැමති එකක් සිලෙක්ට් කරලා ඔයාගේ ෆෝන් එකට ගැලපෙන එක try කරලා බලන්න. try කරලා ඔයාගේ ෆෝන් එකට ගැලපෙන එක ඔයාලට පුළුවන් එක permanently ඔයාගේ ෆෝන් එකට apply කරන්න. ඉතින් ස්ක්‍රිප්ට් එක සම්පූර්ණයෙන්ම රන් වෙලා ඉවරනට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙන dots තුනක්. ඒ තුන touch කරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් exit වෙන්න. ඉතින් exit වෙලා දැන් අපි කරන්න ඕන අපේ set edit application එකට යන්න ඕන. ඉතින් ඔයාලට set edit application එක නැත්නම් ඔයාලට පුළුවන් Play Store එකට ගිහලා search කරගන්න set edit කියලා. ඊට පස්සේ ඔයා උඩින් මෙන්න result එක install කරගන්න ඕන. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ set edit application එක open කරගන්නවා. open කරලා system table එක මේ විදිහට select කරගන්නවා. select කරගෙන ඔයාලට පුළුවන් මගේ steps ටික follow කරලා මම enter කරන codes ටික ඒ විදිහටම මේ set edit application එකට enter කරගන්න. channel එකට අලුත් කෙනෙක් නම් මතක තියාගන්න ඕන මේ set edit application එක කියන්නේ ඔයාගේ phone එකේ database එක
edit කරන්න access අපිට ලබා දෙනවා. ඉතින් මේ set edit application එකෙන් ඔයාගේ phone එකට bad effect එකක් වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ විදිහට තමයි codes ටික enter කරගන්න ඕන. add new setting දීලා මම මේ enter කරන codes ටික ඒ විදිහටම ඔයාගේ phone එකේ set edit application එකේ system table එකට enter කරගන්න ඕන. ඉතින් ඔයාලට පුළුවන් මගේ steps ටික follow කරලා මේ codes ටික enter කරගන්න. ඉතින් අවසාන කෝඩ් එක අපි මේ විදිහට එන්ටර් කරගෙන ඉවුනාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ settings වලට යන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ ෆෝන් එකේ settings වලට යනවා. settings වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ applications වලට යන්න. ඉතින් applications වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ඔයාගේ උඩින්ම තියෙන applications manager වලට යන්න. ඉතින් මේ විදිහට ගිහිල්ලා ඔයාලට පුළුවන් set edit application එක හොයාගන්න. ඉතින් මේ set edit application එක හොයාගෙන ඔයාලට පුළුවන් set edit application එක force stop කරගන්න. ඉතින් ඔයාගේ ෆෝන් එකේ තියෙන latest android version එකක් නම් ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ application එක touch කරගෙන ඉඳලා මේ වගේ settings වලට යන්නේ නැතුව ඔයාගේ ෆෝන් එකේ තියෙන applications force stop කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට set edit application එක force stop කරගත්තා. දැන් ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන setting app එක මෙතනින් හොයාගන්න. ඉතින් setting application එකත් හොයාගෙන මම කලින් force stop කරා වගේම මේකත් force stop කරගන්න ඕන. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් setting application එක close වෙලා යනවා. ඉතින් ඔයාලට පුළුවන් ඊළඟට ඔයාගේ ෆෝන් එක restart කරන්න. අනිවාර්යෙන් මතක තියාගන්න restart කරලා තමයි ඔයාගේ ෆෝන් එකේ games play කරන්න ගන්න ඕන. ඉතින් අනිවාර්යයෙන්ම try කරන්න. try කරලා comment එකක් දාගෙන යන්න මතක කරන්න එපා. ඉතින් අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් like එකක් දාලා ඔයාගේ යාළුවොත් එක්ක share කරගන්නත් අමතක කරන්න එපා. ආයෙත් මතක් කරනවා channel එකට අලුත් කෙනෙක් නම් මාව subscribe කරලා තියාගන්න. මේ වගේ තවත් videos ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අදට ගිහින් එන්නම් මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි තවත් දවසක හමු වෙමු.